ඉතින් අද අපි යන්නේ පතාය වල තියෙන ගොඩක් ලස්සන ෆ්ලෝටින් මාකට් එක බලන්න. ෆ්ලෝටින් මාකට් එකට ඇතුල් වෙද්දිම මෙන්න මේ වගේ තායිලන්තයේ රජතුමා වගේම කලින් හිටපු එක එක රජවරුන්ගේ ෆොටෝස් බලාගෙන තමයි ඇතුල් වෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඉතින් ඉස්සරහට ඇවිදගෙන යද්දි තමයි පිස්සු හැදෙන්නේ. හැමෝටම නම් නෙවෙයි, ඒත් මම වගේ ගොඩක් ගෑනු ළමයින්ට. මොකද එතන තියෙන දේවල් ඒ තරමටම ලස්සන නිසා. ඉස්සරහට ඇවිදගෙන යද්දි ඒ රටටම ආවේණික වුණු ලස්සන නැටුමක් බලන්නත් පුළුවන් වුණා. ඊළඟට අපි මෙන්න මේ වගේ ෆ්ලෝටින් මාකට් එක වටේ බෝට්ටුවකින් රවුමකුත් ගියා. ඉතින් ඔයාලත් මම වගේ සාධාරණ මුදලක් වැය කරලා නිදහසේ මේ වගේ ලස්සන තැන් බලන්න කැමති නම් පහළ තියෙන නම්බර්ස් වලට WhatsApp ඇමතුමක් දැම්ම.